welcome back in this video. Scouting වල තියෙනවා එකක් අපි හැමෝම දන්නවා day note කියලා එකක් තියෙනවා. කොහොමද day note එකක් එන්න ඕනේ කියන එක තමයි මම අද කියලා දෙන්න හදන්නේ. ඇත්තම කිව්වොත් day note එකක් කියන්නේ මේකයි. Day note එකක් කියන්නේ ඇත්තම කිව්වොත් day note එකක් කියන්නේ එදිනෙදා දවසේ අපි වැඩේ කරන වැඩ කටයුතු පිළිවෙලට ලියන එකයි. එතකොට අපි day note එක එන්න ඕනේ දිනය ස්ථානය මාතෘකාව වෙලාව. ඒ අඩංගු මේ විදිහට දාලා අපි ඒ ටික දාලා මාතෘකාවට දැනෙන එදා දවසේ අපි විශේෂයෙන් කතා කරන දේ ගැන මාතෘකාවට දෙනවා. වෙලාව ඉබ පටන් ගන්න සිට අවසාන දක්වා ඊළඟ මුල් සිට අග දක්වා එදා දවසේ බාලදක්ෂ මුල් සිට ආරම්භ කර ඉඳන් අවසාන දළිය දක්වා වෙන ඒක වෙලාවල් කාල කාලානු කාලව ලියන්න ඕන අපි වෙලාවත් සමග මේ නවය මාට ආරම්භ කරගෙන ගත්තා තෝ දෙකට සවස ආහාරය ගත්තා ඒ කියන්නේ උදේ වෙලාව PM රටෙන්න ඕනේ ඒක තමයි day note එක අරන් ගොන්නේ ඒ වගේම මොනවා තව එකක් කියලා දෙන්න අවශ්‍යයි ඒ day note එකකදී අපි නවය මාට අපි ගත්තොත් අපි මේම අපිට අපගේ බාලදක්ෂ ආචාර්යවරයා ගැට පුහුණුවක් ලබා දුන්න කියලා දැම්මම පස්සේ ගැට පිළිවෙලට පල්ලයට බල අංකානු කූලව එක පිළිවෙලටේ දෙක රුවල්ගට ඉදල ගැට ටිකක් වැටෙනවා. එතකොට අපි මේක කියලා දුවට පස්සේ ඒ නෝට් එක එදා දවසේ විශේෂ ලෙසන් එකක් තියන. ඒ ලෙසන් එක අපි එහා පැත්ත පිටුව කියන්නේ ඒ නෝට් එකේ තියෙන පිටුව නෙමෙයි එහා පැත්ත පිටුව අපි ලෙසන් එක ලියනවා. එතකොට තව මම ගොන්ට පොඩි එකක් කියලා දෙන්න කැමති බ්ලොග් බුක් එක අපි සාමාන්‍යයෙන් බ්ලොග් බුක් එකක් හදන්නවා ස්කවුටින් බ්ලොග් බුක් එකක් හදනවා ලොග් කියන්නේ ඒක තව පොටේටත් ලොග් කියනවා තව ලොග් කියලා තියෙනවා ප්‍රින්සිපල් ගාවේ යාරාව ප්‍රින්සිපල් අර ඔක්කොම විස්තර ලියන ලොග් බුක් එකක් තියෙනවා මං කෙටියෙන් ගොන්ට ඩේ නෝට් එකක් කියන හැටි පැහැදිලි කරා ඔය විදිහමයි ඩේ නෝට් එක කියන්නේ මම මේක මේ PDF එක ඩේ නෝට් එකක ආකෘතිය ඩිස්ක්‍රිප්ෂන් එකේ දා දෙන්නම් නේද ෆයිල් එකේ මේක ඩවුන්ලෝඩ් කරලා PDF ෆයිල් එකත් බලා ගන්න එහෙනම් ගුඩ් බයි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු